खाने का पीछे वाला दिया है मुझ ලස්සනට කොණ්ඩ කට්ටෙන් තමයි අපි කොණ්ඩ කිව්වේ. අපි කිය හරි තමයි කියලා. ఏ నిక్కమ
എത്ര മുണ്ട പിസ്സുമേ കേക്കായി കേക്കായി ഫോട്ടോഗ്രാഫ് കേക്കിനെ ഫോട്ടോഗ്രാഫ് එකක් මදි දෙකක් දානවා ඕ තදි මේඩ මේකත් දාමු බ්‍රදර් සුගර් ඒ අනේ සුගර් දිය වෙන්නේ සුගර් දිය වෙන්නේ කුල් එකට සුගර් දිය වෙන්නේ ඊළඟ රයිස් කැටි ගන්න උට මේ ඉන්නේ වෙද පප්පා මෙයා හදන මැජික් කරිස්ටි බලෙන් ඔයා පොඩි කල් එහෙනම් දැන් කල් දෙරෙමෙට වැටලා තියෙනවා කියන්නේ බලේගනි දැන් සූර්ය පප්පා උඩ බලය මොකයි කරන්න වෙන්නේ බන්දේ Hey Tangachi, how you feel about your closure journey? Oh, feel romba happy, romba godak hondai. ටෙස්ට් බලන්න බලන්න නිකන් ගුරුම් බයි මේ වෙයි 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 නා ආ කොල්ලක් ගන්න ඉන්නේ වර කුලිකින් බර කූඩ පොඩ කොපේ තම ඉවරද ඉවිස්ද බලද ගන්න සුදුක් කරලා ගත්තේ ඕකේ එකක් නම ඕකේ තව එකක් ගන්න ගොඩක් ලෙමන් අපි ආලේ ටෙස්ට් එකට බීලා බලමු. ඔව් ඒ රසයි ඩිෆරන්ට්. ආ එල්ලාරගම රූප් කරා. ඔක්කොම දෙනවා ඔක්කොම දෙනවා. ඇටි ටිකක් ගන්න. දෙකක් වරු. ආ මේකට දෙන්න. අල්ලාහම්ම. යයිද? කොහොමද රහ? ரொம்ப நல்ல. තරින්දේ කොහොමද රහ? ඉන්නේ எல்லாரும். நாளியோட வந்தாங்க. ஆத்த வெயிட் பண்ணுறேன். மண்ண மண்ண கொஞ்சம். மெஹ කොහොමද මේ? හයි. ඇත්තටම ආයේ ටැම්ප්ලි ආයේ ගෙදර. ඔයා පොඩ. ඔයා කියන්න. මොකද? ඔයා කියන්න. කියන්න. ඉතින් බාන්න කො. රත්නපුරින් ඉඳන් ආපු අපේ කොල්ල කෙල්ල සෙට් එකට. මඩ කලපුයි කොල්ල කෙල්ල සෙට් එකේ ගත්තා. ටැම්ප්ලි දාන දුන්නේ කියනවානේ. ආ වරද්දා. කෘප දාන්න. ඉතින් ඔතුටි පස්සේ කියන්න. හරි හරි. වැඩි කියන්න හොඳ නැහැ. කියන්න. This is hotel.
கௌரியா வணக்கம், பிரீதி வணக்கம், வணக்கம் சங்கா, வணக்கம் வணக்கம். Preeti, say hi. Preeti. Preeti. Bumali, hi. Hi. Sanjeev, hi. Hi. Sanjeev, hi. Hi. உமேஷ் யகோ அத்த திக்கிறான் தட்டுவதேம வரது என்ன யகோ அத்த நீம திக்கிறவா Check one.
එකම් බලන්ටකෝ අල්ලඩි රත්න පුරි සීක්‍ර වංග අන සිරි මිස් කේසර් කා පොසිෂන් එක දෙන්න පොසිෂන් එකක් දෙන්න පොසිෂන් එකක් දෙන්න පොසිෂන් එක පහට කදීලා නම් අම්මා ගිලෙන්නේ නැහැ ඉවරයි පොසිෂන් එකක් දෙන්න පොසිෂන් එකක් දෙන්න නයි බුද්දා මුංකෙව් තල් ඔහොම ඔබ හිමාලි මේ නවතින්න වගේ හදන්න නවතින්න මේ පොතේ පොතේ මෙවදන් මෙවදන් දෙන්න මෙන්න මේ මෙහෙ බලන්න මේ බලන්න මේ බලන්න උපේ මෙහෙ බලන්න මෙහෙ බලන්න උපේ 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 බලන්න උපේ මෙහෙ බලන්න එස් පී යන්නේ බෑ ආ හරිදින් හරිදින් මෙහෙ බලපිය බැල ගන්න නැතුව අනේ වා වා ඉබි බබා මල්ලි අපි මේ කොහෙද යන්නේ කොහෙද ඈ අයියේ මේ බයික් එකේ හුලනොත් නැති වුණා මාර ගේස් එක මේ පැච් එකකුත් නැහැ මොකද කරන්නේ පියන් මේ මේ පාරේ මොකක් පේන්නෙත් නැහැ යාළුවෝ නෑ නෑ මේ කවුරු හරි කතා කරන සද්දයක් ඇහෙනවා අම්මට සිරි මල්ලි කනත් අද්ද කොහෙද බං එනවා එන්නේ ඒ අඩු අඩු මේ යන්නත්ද අම්මට සික්කන මේ කවුද මේ ආර්යදාස මහතාගේ පිරප්පු 93 අම්මට සිරිනා මල්ලි ඉන්නා නේද එකේ අඩෝ මේ තව එකෙක් ඉන්නා මල්ලි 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 බෑ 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 අයියෝ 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 අයියෝ